එක දිගට බ්ලොග් 7ක් කරන එකේ පස්වෙනි දවස අද. ඔව් තාම අතපය එල්ලගෙන තමයි ඉන්නේ. දැන් නම් රිදෙනවා නම් අඩුයි. මොකද පේන් කිලර්ස් තියෙනවා. දීලා ඉතින් අද නම් ඇත්තටම මේ මොකක් කරන්නද කියලා මට හිතා ගන්න බෑ. අපි බලමු නේ දවස් යනකොට මොන හරි වෙන්න ඇත. I've been feeling so small. Watch the clock ticking off the wall. But tonight I'm letting it go. ක්‍රැෂ් බාර් එක මේ වෙලාවේ කියලා කියන්නේ නැමිලා නේද? නෙවිල මෙයාට ඇවිල්ලා. නැමිලා නේ. I'm gonna make a mistake. I just wanna feel alive. පුළුවන් අතපය කඩනවා කියලා අපි කීස්නවා ඉන්නවද? Try not to hold Man, me not easy. down. Feel alive when I'm in this town. Look at those beautiful stars. I wanna drive a faster car. Nothing can break me. No, no, nothing can break me. Try not to hold me down. Feel alive. වාගේ මේ ඇලවිල්ට ගැලවුවද කවුරු හරි? ඕකේ හොඳයි ඉතින්. රෆ් සීන් එකේ ඉන්නේ නේ. ඉතින් මෙන්න එහෙම තමයි මේ බ්ලොග් කාරයෝ ආවට පස්සේ ලෙඩ්ඩු බලන්න දෙවේ ඉන්නේ මේ කැමරා එහෙම හයි කරලා මේ කොහොමද හොඳ ෂොට් එකක් තියෙන ඒවා තමයි කල්පනා කරන්නේ. මේ තියෙන්නේ හසිතර කියලා ගන්න ගත්ත මේ කලිසම් රෙදි මේ තියෙන අතර මේක බ්ලොක් එක මේ මගේ කලිසම් බ්ලොක් එක. ඉතින් ඔගොල්ලෝ බයි මොකටද මේ එකපාරට කලිසම් රෙදි ගන්න ගත්තේ කියලා අතර මේ හැලියකොට කලිසම් රෙදි ඉවරයි. ඒකයි හසිතර කියලා ගන්න ගත්තේ. මේ දැන් අර ඔබට මතකද දන්නේ මම දැම්මා මාස 6කට විතර කලින් හැම YouTube එකම ෂර්ට් විකුණනකොට මර්ච් විදිහට කොට කලිසම් විකුණන කෙනෙක් වෙන්න කියලා කොට කලිසම් මගේ තියෙනවා කියලා. හැමෝම හිතුවේ ඒක ජෝක් එකක් කියලා. හරිද? අර ඒ කියන්නේ මම මොකටද කොට කලිසම් විකුණන වගේ සීන් එකක් තමයි ආවේ. මොකද දන්නේ නැති ඒ කියන්නේ මම හැම වෙලෙම කියනවා මම කරන්නේ මම බිස්නස් විදිහට කරන්නේ එක එක දේවල් ගොඩාක් දේවල් අත්දැක බලන්න එක. ඒක සමහර ඒවා හරියනවා සමහර ඒවා කෙලවෙනවා. ඉතින් මේක තමයි මම දැන් මේ කවුරුත් සීරියස් නොගත් එක බිස්නස් එක කියලා. ඉතින් ටෙක්ටර් එකේ මලින් දයියා තමයි මේක ඇත්තටම පළවෙනි පාරට සීරියස් ගත්තේ. එයා ඕඩර් එකක් දුන්නා. ඉතින් ඒ ඕඩරේට දැන් මහන්න තියෙනවා. ඉතින් මේ රෙදි බිස්නස් එක කියන්නේ ඇත්තටම මේ මාර ප්‍රොෆිට් තියනවා. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම එකට එකක් වගේ තියනවා ගොඩක් වෙලාවට. මම දන්න ගර්ල් කෙනෙක් ඉන්නවා මටත් වඩා බාලයි. දැන් එයා අතර මේ කෝටි ගාණක් ගයක් ගත්තා. ලක්ෂ 50කට වාහනයක් තියෙනවා. ඒ ඔක්කොම කරේ FB page එකක් හදලා cash on delivery ladies අඳුම් ඩිසයින් කරලා යවලා. හරිද? ඉතින් මේ රෙදි බිස්නස් කියන්නේ හොඳ ප්‍රොෆිට් තියන්න පුළුවන් එකක්. ඔයගොල්ලෝ බලන්න මේ ලංකාවේ තියෙන pages අරාමයත් එක්ක ඔයගලන්ට කොහොම හරි ඒවා මහන්න පුළුවන් විදිහක් තියෙනවා නම් ඒ කියන්නේ ලංකාවේ ගෑනුවට රෙදි විකුණන එකයි පොඩි ළමයින්ට ඔය এডুকেෂන් software වගේ හදන එකයි තමයි තියෙන සුපිරිම බිස්නස් දෙක මම දකින්න විදිහට. ඉතින් ඒක එහෙමයි. ඉතින් මම වැඩි කතා කරන්නේ නැහැ. අඩුවෙන් කතා කරන්න කිව්වනේ. මේ ගැන වැඩි විස්තර අහන්න ගියා විතරක් මගේ පොඩ්කාස්ට් එකට සෙට් වෙන්න. අපි ආ බ්ලොග් එකේ ඉතුරු කරන්නට. සර්ප්‍රයිස්! චින්තන්ට මේ දවස්වල මේ කණ්ඩ ගෙනත් දෙන්න වෙලා තියෙන්නේ. චින්තන මොකද ගෙදර ඒ කියන්නේ උයන්නේ නැද්ද? උයන්නේ නැහැ. ඒක කන්න දෙන්නේ නැහැ. කොණ්ඩේ ආයෙ වෙනකන් කන්න දෙන්නේ නැහැ. රස්ස නාර පිනායන සුවඳ. අන්නාසි මං අන්නාසි කන්න කැමති නැහැ. මම හිතුවේ අන්නාසි කන්න කැමති නෑ නෑ අන්නාසි නෑ මේ. අනික් ඒවන චින්තන මං කනවා ඉතින් කවන්න. නෑ කෑවට කවන්න දෙන්නේ නැහැ. කෑවට කවන්න දෙන්නේ නැහැ. දෙන්නේ නැද්ද? දෙන්නේ. හරි හරි. එනවා කණ්ඩ මං යනවා මගේ අතපය රිදෙනවා. හරි. බයි. ආයි කොට පයින්ටි යම්. ආනේ. බයි. ටටා මට ඔයා දාලා යන්න දුකයි. ඒ අයියා දුකට පුංගාලෝ. හරි. පරි යන්න බෑ ඔයා දාලා. දෙන්නේ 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 අන්නාසි කැල්ලනම් දෙන්නෙම නෑ. හරි. ඉතින් මේ තියෙන අපේ අලුත් ස්ටොක්ස් ඔයාලට ගන්න පුළුවන්. තව අරේ තියෙනවා ස්ටොක්ස්. ඉතින් ඉතින් මේ හෙඩ්සෙට් එක ඔන්න මම try කරනවා. ඔන්න මම පොච් තව බිස්තුයි වා කඩන්න හදන්නේ ඉනානේ මේක ගිහලා මේ කැඩුනට පස්සේ
මේක ගත්ත කට්ටිය තමයි නමනවනේ. ඔව් ඒගොල්ලෝ මං කියනවා මුරන්ටි දී කියලා. මේ කියන්නේ ගන්න ඕන එකක් අපි එහෙම නමන්න කියනවනේ කස්ටමර්ට නේද? හරි හරි. නමන්න කියලා නේද? නමන්න පුළුවන් කම්පියුටර්. මගේ බ්ලොග්ස් කලින් ඉඳන් බලන කෙනෙක් නම් ඔයගොල්ලෝ දන්නවා ඇති මම එක එක තැන්වල එක එක ඊස්ටර් එග්ස් හංගනවා කියලා වීඩියෝ වල. ඒ කියන්නේ එක එක සීක්‍රට් මෙසේජස් මං හංගනවා. ඉතින් මේක තේරෙන්නේ සාමාන්‍යයෙන් ටික මොලේ තින්නත් ඕනි. ඒ වගේ තමයි හරියටම බාන්නත් ඕනි. හරිද? ඉතින් අද වීඩියෝ එක මට කලින් ඉවර කරනවා මේ කන්නේ පරණ කිඹුලෙක්. මොකද මේ අද දවස් බහිනවනේ මෙහාට. මං හිතන්නේ ලංකාවේ නම් පොඩ බහින සීන් එකක් තියෙන්නේ. ඉතින් ඒකින්ද මම මේ වීඩියෝ එකේ මං හංගපු ටික කියන්නම්. ඔයගොල්ලෝ මේ චැලෙන්ජ් එකට කැමති නම් මෙතනින් පෝස්ට් කරලා මෙතන පෝස්ට් කරලා පල්ලටකින් ආයෙ බලන්න ඔයගලන්ට හොයාගන්න පුළුවන්ද කියලා හතරක් තියෙනවා ඒ වගේ දේවල්. ඔන්න එහෙනම් මං කියනවා. හරිද? පළවෙනි එක තමයි මේකේ සින්දුවක් එනවනේ. ඒකේ තියෙනවා අහසේ තියෙන තරු ගැන කියන. එතකොට එකපාරට අහසේ තරු යනවා. ඊට පස්සේ ෆාස්ටර් කා කියලා කියන. එතකොට ඒ ෆුටේජ් එක හයියෙන් යනවා. ස්පීඩ් කරලා තියෙන්නේ. ඊට පස්සේ කියන nothing can break me කියලා. nothing can break me කියනකොට මම කීල්ස් එකේ මාස්ක් එක නැතු යනවා. මොකද nothing can break me නේ. ඒක ඔයගොල්ලෝ කරන්න අනිවාර්යෙන් මාස්ක් එකක් දාගෙන මම ටක් ගාලා ඒක ගලවලා වීඩියෝ එකට ගලවලා තමයි ආයෙ දාගත්තා. ඊට පස්සේ හතරවෙනි එක මම සර්ප්‍රයිස් කියනවා. සර්ප්‍රයිස් කියනකොට සමුවල් එල් ජැක්සන්ගේ ෆොටෝ එකක් ගාලා ඉල්ලනවා. ඒක ෆිල්ම් බලන කට්ටිය දන්නවද සර්ප්‍රයිස් කියලා එයා කියන MF කියන වචනේ කියන. ඔන්න ඔය දේවල් මම හංගනවා මේවල. ඕ මගේ කලින් වීඩියෝ වලක් තියෙනවා. පුළුවන් නම් ගිහිල්ලා බලන්න මම කලින් වීඩියෝ වල ඒවා ඔයගලන්ට හොයාගන්න පුළුවන්ද කියලා. ඉස්සර වීඩියෝ වලක් තියෙනවා. කලින් ඒවලක් තියෙනවා. මම මගේ daysudilshan.com එකේ ඔය වගේ දාන්න ඉන්නවා. තාම සයිට් එක හදාගෙන යනවා. එහෙනම් thank you බලුවට ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. හෙට